සෙත්ලා දිලුක්ෂි YouTube නාලිකාව විසින් අලුතෙන්ම ඉදිරිපත් කරන දරුවන්ට ආදරෙන් වැඩසටහන සමගින් ඔබ මේ විදිහට එකතු වන්නේ. දරුවන්ගේ ලෝකය සුන්දර කරන්නට ඔබ වෙත ගෙන එන මගේ මේ අලුත්ම වැඩසටහන එක්ක ඔබට දිගටම එකතු වී සිටින්න කියලා ආරාධනා කරනවා. මේ වැඩසටහන තුළින් මම සූදානම් වෙනවා දරුවන්ගේ ළමා ලෝකයේ තිබෙන විවිධ ගැටලු පිළිබඳව, දරුවන් සහ දෙමාපියන් අතර පවතින විවිධ ගැටලු පිළිබඳව ඔබත් සමග කතා බහ කරන්නට. ඉතින් දරුවෙක් ඉන්න අම්මා කෙනෙක්, තාත්තා කෙනෙක් නම් ඔබට මෙම වැඩසටහන බොහොම වැදගත් වැඩසටහනක් වේවි. හරවත් නැණවත් වැඩසටහන් ඔබ වෙත ගෙන එන ටෙක්ලා දිරුක්ෂි මීඩියා යුනිට්.